ඊයේ දිනේ පාර්ලිමේන්තුවේ අයවැය සම්බන්ධයෙන් තෙවන වර ඡන්ද විමසීම පැවැත්වුවා. ඡන්ද විමසීම අපි බලාපොරොත්තු වෙච්ච ආකාරයටම දේශපාලන ස්ථාවරත්වය පාර්ලිමේන්තුවේ පෙන්눔 කරමින් සම්මත වුණා. ඒකම ඊටම වැදගත් කාරණා වුණේ ඊයේ දිනේ ශ්‍රී ලංකාවට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් දෙවනි වාරිකය නිදහස් කිරීමට ගන්නා ලද තීන්දුව. අපි බලාපොරොත්තුෙන් හිටියා ඊයේ දිනේ වෙද්දී අපිට දෙවනි වාරිකය අනුමත වෙයි කියලා. මෙහි වැදගත්කම වෙන්නේ ආර්ථිකයේ කියන්නේ මේ අයවැය ලේඛනයේ ක්‍රියාත්මක කිරීම තුලත් මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල දෙවනි වාරිකය අනුමත කිරීම සහ ණය ප්‍රතිහෝගතකරණය කියන කාරණා කිහිපය ඊටාම වැදගත් වෙනවා අපිට අපි සැලසුම් කරපු ආකාරයට ඉදිරියට යන්න. ඒ බලාපොරොත්තු වෙච්ච විදිහටම දෙවනි වාරිකය අනුමත වීමත් සමගම අපිට ඩොලර් මිලියන 337ක මුදලක් ලැබෙනවා. ඒ වගේම එතනින් එහාට යන පණිවිඩය තමයි වැදගත් වෙන්නේ. එකම ලෝක බැංකුවත් ආසියානු සංවර්ධන බැංකුවත් අපිට ඒ අදාළ එකග වෙච්ච වාරික නිදහස් කිරීමට කටයුතු කළාවි. ඒ වගේම ණය ප්‍රතිහෝගතකරණය සම්බන්ධයෙන් විශාල චකිතයක් තිබ්බා. ජනතාව තුළ මතයක් සකස් කරලා තිබ්බා මේ ණය ප්‍රතිහෝගත කරන ක්‍රියාවලිය අපිට සාර්ථක කරගන්න බැරි වෙයි කියලා. ඒ මතය ඍණාත්මකව පතිරවීමත් ඊටාම අවාසනාවන්ත තත්ත්වයක්. මොකද රටක් හැටියට අපි මේ ණය ප්‍රතිහෝගතකරණය නොකළා නම් අපි බලාපොරොත්තු වෙන ආර්ථික ඉලක්කවලට එහෙම නැත්නම් මේ කඩා වැටිච්ච ආර්ථිකයට යම් පණක් දීලා බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් මට්ටමකට අපිට ගමන් කරන්න බැරි වෙනවා. ඒ හින්දා මේ සියල්ල අපිට සම්පූර්ණ කරගන්න පුළුවන් වීම තවදුරටත් ආර්ථිකය ශක්තිමත් කරගෙන ඉස්සරහට යන්න ඊටාම පිටුවහලක් වෙන කාරණයක්. දැන් අපි මාස කිහිපයක් දිහා ආපස්සට හැරිලා බැලුවොත් ඒ කියන්නේ මම මේ 2022 ඇතිවෙච්ච තත්ත්වය පිළිබඳ නෙවෙයි කතා කරන්නේ. නමුත් මේ රට ආර්ථිකමය වශයෙන් දරුණුතම ප්‍රපාතයට ගිහිල්ලා එතනින් පස්සේ මේ නැවත අද තියෙන මට්ටමට ආර්ථිකය පැමිණෙද්දී ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ මැදිහත් වීම තමයි අපිට වැදගත් උනේ. ඉන් පරිබාහිරව අපිට ආර්ථිකමය වශයෙන් නැගී සිටින්න කිසිම අවකාශයක් තිබ්බේ නැහැ. එතකොට මේ වැඩසටහන ක්‍රියාත්මක කරද්දී අපිට අපේ ණය හිමියන් සහ අනිකුත් බහුපාර්ශ්වික මූල්‍ය පහසුකම් සපයන ඒ වගේම ජාත්‍යන්තරව මූල්‍ය පහසුකම් සපයන ආයතන ක්‍රියාත්මක වෙන ආකාරය පිළිබඳ වැදගත් වුණා. ඒ සියල්ල ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සකස් කරන මේ මූල්‍ය රාමුව ඇතුළට ශ්‍රී ලංකාව කොතෙක් දුරට කඩිනමින් එනවද? ඒ කැපවීම කොහොමද? අපි සැබවින්ම මේ කියන කාරණා සිදු කරනවද? මොකද මේ අපේ 17 වෙනි වැඩසටහන. මේක ඊටාම වැදගත් වුණා. ඉතින් එතනට යද්දී මේ ගමන අසීරුයි. අපි කිසිම අවස්ථාවක ජනතාව මුහුණ දෙන ගැටලු එහෙම නැත්නම් මුහුණ දෙන අභාරුකම් පිළිබඳව අව탁සේරු කරලා කටයුතු කරන්න සූදානම් නැහැ. නමුත් මෙවැනි තීන්දුව අපි නොගත්තොත් ඉදිරියේදී ඇතිවෙන තත්ත්වය මහා භයංකාර තත්ත්වයක්. අනිවාර්යෙන්ම ඒ ඇතිවෙන තත්ත්වය 2022 ඇතිවෙච්ච බරපතලම තත්ත්වයට වඩා කිහිප ගුණයක් වැඩියෙන් අපිට මුහුණ දෙන්න සිදු වෙනවා. ඒ හින්දා මේ කෙටි කාලය තුල ජනාධිපතිතුමා ලබා දීපු නායකත්වය, රජය පාර්ලිමේන්තුව ලබා දීපු නායකත්වය ඊටාම වැදගත් වුණා. ඒ වගේම ජනතාවත් ඒ සිදු කරපු ප්‍රතිසංස්කරණ ක්‍රියාවලියට අපහසුයෙන් වුණත් රජයත් එක්ක කටයුතු කරන්න තීන්දුව කළා කටයුතු කරා. දැන් මෙතන අපිට වැදගත් වෙන්නේ මේ අයවැය ලේඛනයේ සම්මත වීමම නෙමෙයි. මේ අයවැය ලේඛනයේ සම්මත වීමත් එක්ක අපේ ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය ඉදිරියට ගෙන යාම සහ කොහොමද අපි රාජ්‍ය ආදායම ඉහළනවා ගැනීම. අපිට තිබ්බ මූලිකම ප්‍රශ්නේ තමයි අපේ රාජ්‍ය ආදායම රාජ්‍ය වියදමට ගැළපෙන ආකාරයට සකස් වෙලා තිබ්බේ නැහැ. ඊළඟට අපිට අනික් පැත්තෙන් විදේශ විනිමය අර්බුදයක් රටේ තිබ්බා. හැබැයි මේ සියල්ල සලකා බලලා තමයි මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩසටහනට අපි අතුලත් වෙලා ක්‍රියාත්මක කරගෙන යන්නේ. මම දන්නවා පාර්ලිමේන්තුව තුළ මේ සම්බන්ධයෙන් දැඩි විවේචනයක් ආවා. සමහර අවස්ථාවන් වලදී ආණ්ඩු පක්ෂය ඇතුළේ
අපි විශාල වශයෙන් වාද විවාද කරා මේ ගන්න ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය තුළ. නමුත් මේ ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය ඉදිරියට අපි ගියේ නැත්නම් අපිට ඇතිවන තත්ත්වය පිළිබඳවත් අපි හොඳ අවබෝධයෙන් සිටිය යුතුයි. මේක දේශපාලනික වශයෙන් බලලා විසඳන්න පුළුවන් තැනක නෙවෙයි රටේ ආර්ථිකය තියෙන. අපි තේරුම් ගන්න ඕන කාරණයක් ඒක. අපි ඉතිහාසයේ සිදුවෙච්ච අඩුපාඩු වැරදි වලට ඇඟිල්ල දික් කර කර ඉඳලම මේකට විසඳුමක් හොයන්න යනවනම් ඉතිහාසයට බැනවැදීම මේ ආර්ථික අපහසුතාවලින් මිදෙන්න විසඳුමක් නම් අද පාර්ලිමේන්තුවේ මේ සඳහා සහයෝගය නොදක්වන කණ්ඩායම් වලට ඒක විශ්වාස කරන්න පුළුවන්. මේ ක්‍රියාවලිය සංකීර්ණ ක්‍රියාවලියක්. මේක කියන තරම් පහසුවෙන් කරන්න බෑ. දැන් පාර්ලිමේන්තුව ඇතුලේ මේ ගන්න හැම ක්‍රියාවලියක්ම විරුද්ධ පක්ෂ විරුද්ධ වෙනවා. හැබැයි ඒ අය විරුද්ධ වීම රජයකට තමන්ගේ වගකීමෙන් බැහැර වෙන්න කාරණයක් බවට පත් වෙන්නේ නැහැ. මොකද එයාට විරුද්ධ අනිවාර්යයෙන් මේකලම විරුද්ධ විය යුතුයි. ඒකට හේතුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මැදිහත් වෙලා ඉදිරිපත් කරපු වැඩසටහන පාර්ලිමේන්තුවේ අනුමත කරද්දී ඔවුන්ගේ විරෝධතාවය ප්‍රකාශ කරා. ඊළඟට අපි ණය ප්‍රතිහූගතකරණයකට ගමන් කරද්දී ණය ප්‍රතිහූගතකරණයේ ප්‍රධාන අංගයක් වුණා දේශීය ණය ප්‍රශස්තකරණය. ඒ වැඩසටහනට විරුද්ධ වුණා. ඊළඟට අනිකුත් ගෙනාපු ප්‍රතිසංස්කරණ ක්‍රියාවලීන් වලට විරුද්ධ වුණා. ඒ හින්දා ඔවුන් විරුද්ධ වීම හුදෙක් එක කණ්ඩායමක් අවබෝධයක් ඇතුව තමන්ගේ දේශපාලන වශයෙන් කණ්ඩායමක් තුළ සිටිය යුතු හින්දා විරුද්ධ වීමක් අපි දැක්කා. තව බොහෝ කණ්ඩායමක් විරුද්ධ පක්ෂයේ ඉන්න අය කිසිම අවබෝධයක් නැතුව හුදෙක් ජනප්‍රිය වීම සඳහා විරුද්ධ වීමක් සිදු වුණා. ඒ හින්දා අපේ වගකීම තියෙන්නේ රට ආර්ථිකමය වශයෙන් ශක්තිමත් කරන්න. අපිට 2022 තිබ්බ තත්ත්වය ජනප්‍රියතාවය තුළ තවදුරටත් පවත්වාගෙන යනවද අපි ඒ හරහා මේ ලබාගත් පන්නරය තවදුරටත් ශක්තිමත් කරගෙන යනවද කියන කාරණාව උඩ තියෙන තීන්දුවක්. ඒ හරහා ගන්න ප්‍රතිපත්තිමය තීන්දුව තුලදී යම් බලපෑම් ඇති වේ. දැන් විශේෂයෙන්ම වැට් නිදහස ඉවත් කිරීම සම්බන්ධයෙන් ඒ ඉවත් කරලා තියෙන භාණ්ඩවල කාණ්ඩ තියෙන්නේ දැන්. මේ කාණ්ඩ සම්බන්ධයෙන් අපි අස්සමේන්තු කරලා තියෙනවා 2%ක විතර උද්ධමනයට බලපෑමක් ඇති වේවි. ඒ ඇතිවෙන්නේ බලපෑම පාලනය කර ගැනීම සඳහා මහ බැංකුවත් අපිට ඒ සහයෝගය ලබා දේවි උද්ධමනය පාලනය කිරීම අතින්. නමුත් අපි මේ බදු ප්‍රතිපත්තිය වෙනස් නොකළොත් අපිට අපි බලාපොරොත්තු වෙන රාජ්‍ය ආදායම ලබා ගන්න බෑ. එතකොට ජනතාව ප්‍රශ්න කරන එකක් තමයි මේ බදු ගෙවන අයගෙන්ම විතරද බදු ආය කරගන්නේ. ඒ ක්‍රමවේදයේ තවදුරටත් ඉදිරියට ගෙනියීම සාධාරණද කියලා. හැබැයි ඒක අපි විසඳුමක් ගේන්න කටයුතු කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ ආයවැය ලේඛනය තුළ අපේ බදු පරිපාලනය ශක්තිමත් කිරීමට අවශ්‍ය පියවරයන් ටික අරගෙන තියෙනවා. අපි බදු පරිපාලනය සැලකිය යුතු මට්ටමකින් ශක්තිමත් කළ යුතුයි. ඊයේත් මම පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කරා මේ බදු පරිපාලනය ශක්තිමත් කර ගැනීම පිළිබඳව මුළු රටම කතා කරන්නේ සහ රජයක් අවධානය යොමු කරන්නේ ගැඹුරින් මේ ආර්ථික අර්බුදය ආවට පස්සේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක අපි ඇති කරගත් එකගතා සහ ණය හිමියන් එක්ක ඇති කරගත් එකගතා කොච්චර දුරට සම්පූර්ණ කරනවද කියන කාරණා උඩ. එතකන් අපේ රටේ කිසිදු රජයක් ගැඹුරින් බදු පරිපාලනය ශක්තිමත් කිරීම සඳහා කටයුතු කළා නැහැ. ඒ හරහා සිදු වුණේ දැන් එල්ල වෙන චෝදනා සඳහා ඉඩ ලැබීම. එතකොට එක පැත්තකින් අපි බදු පරිපාලනයේ ශක්තිමත් කිරීම සිදු කරනවා. ඒක සිදු කළ යුතුම දෙයක්. එයත් අපි සිදු කරන්නේ අවුරුදු 20කට 25කට කලින් සිදු කළ යුතු බදු පරිපාලනයේ ශක්තිමත් කිරීම. ඊළඟට අපේ බදු දැල ශක්තිමත් කිරීම. අපේ බදු දැල ශක්තිමත් කරගත්තේ නැත්නම් එකක් අපි බලාපොරොත්තු වෙන ආදායම ලබා ගන්න බෑ රජයට. දෙවෙනි කාරණය බදු ගෙවීමේදී ගෙවන කෙනා ගෙවනවා නොගෙවන කෙනා හැමම නොගෙවා ඉන්නවා. ගෙවන කෙනා ගෙවිය යුතු ප්‍රමාණය නිවැරදිව ගෙවනවා. අනික් කණ්ඩායම බදු පැහැරහැරීමක් කරනවා. මෙන්න මේ කාරණාවටත් රජය අවධානය යොමු කරලා මේ වෙනකොටම මේ ආයවැය ලේඛනය ක්‍රියාත්මක කිරීමත් එක්ක ප්‍රධාන කාරණාවලට අවධානය යොමු කරා කොහොමද බදු ජාලය පුළුල් කරගන්නේ කියලා. අපි මීට කලින් විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා
අර ජනාධිපතිවරයා බවට පත් වෙලා අතුරු අයවැය ලේඛන ඉදිරිපත් කරද්දී අපි බදු ජාලය ශක්තිමත් කිරීම සඳහා යෝජනාවලියක් ගෙනාවා. හැබැයි ඒක අපි බලාපොරොත්තු වෙච්ච මට්ටමේ ක්‍රියාත්මක වුණේ නැහැ. ඒ හින්දා තමයි ඍජුවම මේ බදු ජාලය පුළුල් කරගන්න අවශ්‍ය වැඩ කටයුතු මේ අයවැය ලේඛනයත් එක්ක සිදු කරලා තියෙන්නේ. ඒ හින්දා රාජ්‍ය ආදායම ශක්තිමත් කර ගැනීම, ඒහා සමානව රාජ්‍ය වියදම් කළමනාකරණය කර ගැනීම ඉතාම වැදගත් වෙනවා. අනික් කාරණේ තමයි මේ ආර්ථිකයේ ශක්තිමත් ක්‍රියාවලියක් ඇති කිරීම. අපි බලාපොරොත්තු වෙනවා මේ ණය ප්‍රතිහෝගතකරණය අවසන් වුණාට පස්සේ ණය හිමියන්ගේ අපිට එකඟතාවය ලැබිලා තියෙනවා. ඊළඟට අපි අනිකොත් පුද්ගලික බොන්ඩ් හෝල්ඩර්ස්ත් එක්ක මේ සාකච්ඡාවට ආරම්භ කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ ප්‍රතිහෝගතකරණය අවසන් වුණාට පස්සේ අවබෝධතා ගිවිසුම් අවසන් කරාට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා 2024 පළවෙනි කාර්තුව තුල මේ දැනට විදේශ මුදල් වලින් ආරම්භ කරපු නමුත් ක්‍රියාත්මක නොවන ව්‍යාපෘති 200කට වඩා වැඩි ප්‍රමාණයක් ආරම්භ කරා. මොකද දැනට ව්‍යාපෘති ක්‍රියාත්මක වුණා. අපි ණය ගෙවීමට නොහැකි රටක් බවට පරිවර්තන වුණාට පස්සේ ව්‍යාපෘති සියල්ල නැවතුණා. ඒ හින්දා අපි ඒ ප්‍රතිහෝගතකරණය වුණාට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ ව්‍යාපෘති නැවත ආරම්භ කරන්න. අපි විශ්වාස කරනවා ඒ හරහා ආර්ථිකයේ ක්‍රියාවලියක් ශක්තිමත් වීමක් සිදු වේවි. ඊළඟට වැදගත් කාරණේ තමයි අපි කඩාවැටීමකට ලක් වුණා. ඒක ඇත්ත. නමුත් දැන් සුබවාදී ශක්තිමත් ආර්ථිකයකට බලාපොරොත්තු තියන්න පුළුවන්. අපි අවසාන වරට අපි ඒ කියන්නේ මේ ධනාගයකින් අවසාන කරේ 2021 4වෙනි කාර්තුව. GDP growth එකක් අපිට අවසාන වශයෙන් තිබ්බේ 2021 4වෙනි කාර්තුවේ. එතෙන් පටන් කාර්තු 6ක් එක දිගට අපි ඍණාගයක් වාර්තා කරනවා. ඒ කියන්නේ 2022 පළවෙනි කාර්තුවේ ඉඳලා 2023 දෙවෙනි කාර්තුව දක්වාම අපි ආර්ථික වර්ධනයක් තිබ්බේ නැහැ. සංකෝචනයක් හැකිලීමක් තිබ්බේ. ඍණ ආර්ථික වර්ධනයක් අපිට තිබ්බේ. අපි බලාපොරොත්තු වෙනවා මේ තුන්වෙනි කාර්තුවත් හතරවෙනි කාර්තුවත් යම් ධනාත්මකතාවයක් එක්ක අපිට අවසන් කරන්න පුළුවන් වේවි. ඒ අනුව අපි කාර්තු 6ක් ඍණ ආර්ථික වර්ධන වේගයක් පැවතිලා අවසාන කාර්තු දෙක 2023 අවුරුද්දේ අපි බලාපොරොත්තු වෙනවා සංඛ්‍යා ලේඛන නිකුත් වෙද්දී පුරෝකථනය කරනවා අපිට ධන ආර්ථිකයක් පවත්වාගෙන යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒකත් අපේ ආර්ථිකය නැවත ප්‍රකෘතිමත් වීමේ හොඳ ලක්ෂණයක්. මේ වගේ කඩාවැටිච්ච රටවල් ඉතිහාසයේ ඉඳලා අපි විශ්වාස කරනවා මෙතරම් ඉක්මනින් ධනාත්මක තැනකට පැමිණිලා නැහැ. ඒ හින්දා අපිට තව දිගු කාලයක් ගමන් කරන්න තියෙනවා. මම නැවතත් කියනවා මේ ආර්ථික කළමනාකරණය දේශපාලනික කෝණයෙන් බලලා විරුද්ධ පක්ෂය කියනවා වගේ පහසුවෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අනික කිසිම කණ්ඩායමකට ඒ සම්බන්ධයෙන් මම දන්නේ කතා කරන්න පුළුවන්ද කියලා. මොකද ඒ අයට මේ අවස්ථාව තිබ්බා. ඒ විවේචන එල්ල කරන හැම කෙනෙකුටම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට කලින් අවස්ථාව තිබ්බා. මේ රටේ ආර්ථික අර්බුදයෙන් මුදවා ගන්න වගකීම බාර අරගෙන ඒ කාර්යභාරය රට වෙනුවෙන් ඉටු කරන්න. ඒ අවස්ථාවේ ඉටු නොකළපු කණ්ඩායම් යම් ධනාත්මක තනක් තියෙද්දි ඒ සම්බන්ධයෙන් දැඩි විවේචනයක් එල්ල කිරීම සාධාරණ නැහැ. අනික විශේෂයෙන්ම අවසන් කරන්න ඉස්සෙල්ලා මම කියන්න ඕනේ අපේ රටේ සමීක්ෂණ ආයතන රටේ ආර්ථිකය පිළිබඳව වගකීමෙන් මත ප්‍රකාශ කළොත් හොඳයි. මොකද ජනතාව අපහසුතාවයට පත් වෙලා ඉන්න තැන. ජනතාවගේ අපහසුතාවය විවිධ දේශපාලන කණ්ඩායම් වල අවශ්‍යතාවයට සහ තමන්ගේ පෞද්ගලික ප්‍රතිරූපය ගොඩනැගීම සඳහා ඍණාත්මක සහ වැරදි තොරතුරු දිගින් දිගටම ප්‍රචාරය කරා කියන කාරණය ඊයේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල විසින් නිකුත් කරපු මාධ්‍ය නිවේදනය තුලින්ම අපිට පේනවා. මොකද තමුන්නාන්සලාට මතක නම් විවිධ ට්‍රැකර්ස් පාවිච්චි කරා එක මේ නිර්ණායක අපි කොහොමද සම්පූර්ණ කරලා තියනවද නැද්ද කියලා කිව්වා. මේ පැත්තෙන් තීරණාත්මක සාකච්ඡාවක් යද්දී එහෙම නැත්නම් විධායක මණ්ඩලය සඳහා අනුමැතියකට අපේ
ප්‍රෝග්‍රෑම් එක ඉදිරිපත් කරද්දී අනික් පැත්තෙන් ණය හිමියන් එක්ක සාකච්ඡාව ආරම්භ වෙද්දී තීරණාත්මක තැනට එද්දී මේ ඍණාත්මක පණිවිඩය විශාල ප්‍රසිද්ධියක් ලබා දෙන්න කටයුතු කරා. හැබැයි අපි සතුටු වෙනවා ඒ කිසිම අවස්ථාවක අපි උත්තර දුන්නේ නැහැ. තමුන්වන්සලාට මතක ඇති ඒක. අපි උත්තර දුන්න ගියේ නැහැ. මොකද අපි උත්තර දුන්නේ නැත්තේ අපිට විශ්වාසයක් තිබ්බා. අපි බලාපොරොත්තු වෙන ඉලක්කයට අපිට ගමන් කරන්න පුළුවන්. සහ ඒ කියන කාරණා වැරදි කියන එක ඉතා පැහැදිලිව අපි විශ්වාස කරා. අපි හිතුවා ක්‍රියාවෙන්ම ඒ කණ්ඩායමගේ ඒ ඍණාත්මක හැඟීම ලබා දීමට උත්සාහ කිරීම අසාධාරණයි කියන එක ක්‍රියාවෙන්ම අපි ඔප්පු කරලා පෙන්නන්නම් කියලා. ඉතින් ඒ හින්දා ඒ සමීක්ෂණ ආයතනත් වගකීමෙන් කටයුතු කිරීම ඉතාම වැදගත් වෙනවා. කිසිම කෙනෙක්ගේ බලල්ලතක් නොවී හිටියොත් මං හිතන්නේ ඔවුන්ගේ ප්‍රතිරූපයත් ආරක්ෂා කරගන්න පුළුවන්. රටේ ආර්ථිකය ගොඩනැගීම සම්බන්ධයෙන් ගොඩනැගෙන විශ්වාසයත් තහවුරු කරගන්න පුළුවන්. ඒ අතරතුර යම් අඩුපාඩු තියෙනවා නම් පෙන්වලා දුන්නොත් අපි රජයක් හැටියට ඒක නිවැරදි කර ගැනීමට සූදානමින් ඉන්නවා. එහෙනම් රටේ දේශපාලන ස්ථාවරත්වය පාර්ලිමේන්තුවේ ස්ථාවර වෙලා තියෙනවා. ඊළඟට සමාජීය ස්ථාවරත්වයක් ගොඩනැගෙනවා. ආර්ථික ස්ථාවරත්වයක් ගොඩනැගෙනවා. හැබැයි අපිට තව දීර්ඝ කාලයක් යන්න තියෙනවා. අපිට මෙතනින් මේ මට්ටමට අපි ශක්තිමත් වුණා කියලා මේ සිදු කරපු ප්‍රතිසංස්කරණ ආපසු හැරවීමේ හැකියාවක් නැහැ. අපිට නැවත සමාලෝචනයන් වලට මුහුණ දීලා තමයි කොතෙක් දුරට සාර්ථකව ගෝලීය වශයෙන් පිළිගන්න ඒ වගේම ඇතිවන යම් අර්බුදයක් ගෝලීය වශයෙන් ඇති වුණොත් අභියෝගයක් ඇති වුණොත් ඒ අභියෝගයට මුහුණ දෙන්න පුළුවන් ඔරොත්තු දෙන්න පුළුවන් ආර්ථිකයක් බවට අපි පරිවර්තනය වෙනවද කියන තත්ත්වයේ උඩ තමයි අපිට පුළුවන් වෙන්නේ මේ සමාලෝචනවලදී යම් යම් තීන්දුව ගන්න. එතෙක් මේ අරගෙන තියෙන තීන්දුව කවුරු හරි විශ්වාස කරනවා නම් වෙනත් කණ්ඩායමක් පාලනයට ආවහම ඒක වෙනස් කරන්න පුළුවන් කියලා ඒ වෙනස් කරන්න පුළුවන් කියලා හිතන අයගේ ප්‍රාර්ථනාව වෙන්නේ අවසාන ප්‍රතිඵලය ප්‍රාර්ථනාවෙසේ නොවුනත් ප්‍රතිඵලය වෙන්නේ 2022ට වඩා ඊටාම බරපතල තැනකට රට තල්ලු වීම. ඒ හින්දා මේ ආයවැය ලේඛනය ක්‍රියාත්මක වීම ජනවාරි මාසයේ ඉඳලා ඇති වේවි. ජනතාවගේ ප්‍රශ්න වලට යම් විසඳුමක් ඇවිල්ලා තියෙනවා. නමුත් සියලු ප්‍රශ්න වලට විසඳුම් ඇවිල්ලා නැහැ. ඒ වගේම බලාපොරොත්තු වෙන ආකාරයේ ආර්ථිකය ශක්තිමත් වීමක් ක්‍රමානුකූලව දැනුණට බිම් මට්ටමට එම ශක්තිමත් වීම තාම ගලාගෙන යෑම ක්‍රමානුකූලව සිදු වෙමින් පවතින. ඒ හින්දා මේක දේශපාලනීකරණය නොකර දේශපාලනික වශයෙන් Tamanගේ පැවැත්ම රදා පවතින ආර්ථිකයේ කඩාවැටුනොත් කියන විශ්වාසය තුළ කටයුතු කරන්නේ නැතුව ඒ වගේම සම්ප්‍රදායිකව ආර්ථිකයන් කළමනාකරණය කිරීමේ ක්‍රමවේදයන් පිළිබඳව දැඩිව එල්බගෙන විශ්වාසයක් තියන්නේත් නැතුව වෙනස් වෙන ලෝකයට සහ වෙනස් වෙන ගෝලීය පරිසරයට ගැලපෙන ආර්ථිකයකට ගමන් කරන්න රජයට සහයෝගය දක්වුවොත් අපිට ඊටාම කඩිනමින් අපි බලාපොරොත්තු වෙන ශක්තිමත් ආර්ථිකයකට හිමිකම් කියන්න පුළුවන් වෙනවා. ජාත්‍යන්තරව මේ වෙනකොට අපි විසින් සිදු කරන ප්‍රතිසංස්කරණ ඇතුළු ආර්ථික කළමනාකරණය පිළි අරගෙන තියෙනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපිට සහයෝගය දක්වලා තියෙනවා. ඒ සඳහා අපි ස්තුතිවන්ත වෙනවා. අපේ ණය හිමියන්ට අපි ස්තුතිවන්ත වෙනවා. අපි දේශීය ණය ප්‍රශස්තකරණයක් සිදු කරලා විදේශීය ද්විපාර්ශ්වික ණය ප්‍රතිව්‍යුහගතකරණයක් සිදු කරලා ඊළඟට තමයි අපි බොන්ඩ් හෝල්ඩර්ස්ත් එක්ක මේ ප්‍රතිව්‍යුහගතකරණය සඳහා සාකච්ඡා කරන්නේ. එතෙක් මේ වෙනකන් අපේ එකඟතා එහෙම නැත්නම් අපි ලබා දීපු පොරොන්දු සමානාත්මතාවය කියන පොරොන්දුව ඒ ආකාරයෙන්ම ආරක්ෂා කරන්න රජයක් හැටියට වගකීමෙන් අපි කටයුතු කරා. ඉතින් ඉදිරියේ තියෙන අභියෝගවලදීත් එයට මුහුණ දෙන්න අපි අවශ්‍ය සැලසුම් හදනවා. ආර්ථිකමය වශයෙන් නැවත පිබිදීමක් 2024 අවුරුද්දේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ සඳහා අවශ්‍ය ස්ථාවරත්වය අපි මේ වර්ෂය තුළ ගොඩනගලා තියෙනවා. එතනදී ජනතාව අපහසුතාවයට පත් වුණා. ඒ සම්බන්ධයෙන්ුත් අපි ජනතාවට කෘතවේදීව මතක් කරනවා. වුණුත් ඒ සහයෝගය රජයට ලබා දුන්නා. තමුන්වන්සලාට ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. බදු වැඩි කිරීම ජනවාරි 1 වෙනිදා ඉඳන් සිද්ධ වෙනවා. එතකොට දැන් ඔබතුමා කියනවා ජනතාවට සුඛිත මුදිත දේශයක් ගැන ලෝකයක්. එහෙම වචනයක් කිව්වේ නැහැ. නමුත් බදු වැඩි කිරීමත් එක්ක ඔය වැටුප් ගන්න වැටුපත් එක්ක මිනිස්සුන්ට ජීවත් වෙන්න බැරි වෙනවා. මොකද දැන් බිත්තරේ පවා ඊට පස්සේ තෙල් ටික මිනිස්සුන්ගේ අත්‍යවශ්‍ය දේවල් සියල්ලම වැඩි වෙන්නේ. මේකට යම් සහනයක් දෙන්න බලාපොරොත්තු වෙනවද කොහොමද? හොඳ ප්‍රශ්නයක්. හැබැයි අර කියපු වචන මම පාවිච්චි කරේ නැහැ. මොකද වචන පාවිච්චි කරේ නැත්තේ එහෙම තැනකට යන්න තමයි මේ රජය බොහොම
ඉවසිලිවන්තව අධිෂ්ඨානශීලීව කටයුතු කරන්නේ. මේ බදු වැඩි කිරීම තුළ ඇතිවන බලපෑම මම කිව්වා 2%ක විතර අගයක් 2%කින් විතර උද්දමනයට බලපෑමක් ඇති වෙයි අපි සිදු කරලා තියෙන ගණන් බැලීම තුළ. ඒ වගේම මේ වැටුපට ඇතිවන තත්ත්වය පිළිබඳව ඔබ ප්‍රශ්න කරා. හැබැයි ප්‍රශ්න තියෙන්නේ අපි මේ ප්‍රතිසංස්කරණ වලට ගමන් නොකළොත් දැනට යම් වටිනාකමක් තියෙනවා නම් එක එක්කෙනා එක එක ගණන් හදලා කියනවනේ ඉස්සර මෙච්චර වටිනාකමක් තිබ්බා දැන් මෙච්චර වටිනාකමක් තියෙන්නේ කියලා. ඒ වටිනාකම අනිවාර්යෙන්ම ඉදිරියේදී තවදුරටත් අඩු වෙනවා ආර්ථික අර්බුදයකට නැවත ගමන් කළොත්. අපි මේ කරලා තියෙන ප්‍රතිසංස්කරණ වලින් ජනතාවට යම් වේදනාකාරී තත්වයක් ඇවිල්ලා තියෙනවා කියලා අපි ඇවිල්ලා නැහැ කියලා අපි කිසිම තැනක කියලා නැහැ. අපි මේ පිළිබඳව හොඳ අවබෝධයෙන් තමයි මේ තත්වය ඇති කරන්නේ. නමුත් එහෙම කියලා ජනප්‍රිය වෙන්න තීන්දුවක් අපි ගන්න උත්සාහ කළොත් මේ යන වැඩසටහනින් අපි බැහැර වුණොත් අපේ ප්‍රතිඵලය ඊටාම ඍණාත්මක ප්‍රතිඵලයක් බවට පත් වෙනවා. එතකොට කවුද වග කියන්නේ? එතකොට කවුරුත් වග කියන්නේ නැහැ. නැවත අපි 2022 තිබ්බ තත්වයට වඩා පල්ලෙහා මට්ටමකට ගමන් කරනවා. ඉතින් ඒ හින්දා මේකේ වැදගත් වෙන්නේ එකක් තමයි මේ බදු සම්බන්ධයෙන් අපිට බදු පරිපාලනය ශක්තිමත් කිරීම සහ බදු ජාලය පුළුල් කිරීම. අනිවාර්යෙන්ම සිදු කළ යුතු ප්‍රතිසංස්කරණයක් මේ වෙනකොටම අපි සිදු කරනවා. ඊළඟට මේ ඩිජිටල් කරණය. බදු පරිපාලකයා සහ බදු ගෙවන්නා අතර තියෙන පෞද්ගලික සම්බන්ධතා ඇති නොවන ආකාරයට ඩිජිටල් කරණයක් කිරීම. ඒ සඳහාත් පියවරයන් මේ වෙනකොට අරගෙන තියෙනවා. එහෙම වුණොත් විතරයි රාජ්‍ය ආදායම අපි බලාපොරොත්තු වෙන ආකාරයට තවදුරටත් බරක් ජනතාවට ලබා දෙන්නේ නැතුව ඉහළ නංවා ගන්න පුළුවන් වෙනවා. අනික් පැත්තෙන් අපි රජයට විශාල බරක් වෙච්ච රාජ්‍ය ව්‍යාපාර ප්‍රතිව්‍යුහගතකරණය සිදු කරමින් පවතිනවා. ඊළඟට අලුත් වර්තමානයේ ලෝකයේ අනික් රටවල් අනුගමනය කරන good practices හොඳ භාවිතාවන් රට තුළ අපි අනුගමනය කරන්න ආරම්භ කරලා තියෙනවා. ඉතින් අපි කඩා වැටිච්ච ඉක්මනට නැවත නැගිටීමක් සිදු වෙන්න ක්‍රමවේදයක් නැහැ. කඩා වැටෙන තරම් පහසුවෙන් නැගිටීමක් කරන්න අමාරුයි. හැබැයි කඩා වැටුණා. නමුත් අපි සැලකිය යුතු නැගිටීමක් කරලා තියෙනවා. ඒ නැගිටීම අනික් රටවල් එක්ක සාපේක්ෂව බලද්දී කඩා වැටිච්ච රටවල් එක්ක බලද්දී අපි යම් වේගවත් නැගිටීමක් සිදු කරලා තියෙනවා. එතකොට මේක ආරක්ෂා කර ගැනීම සහ නැවත ඉදිරියේදී ඇතිවන ගෝලීය අර්බුදයන් වලට පවා මුහුණ දෙන්න පුළුවන් ආකාරයට කටයුතු නොකළොත් හුදෙක් දැන් බොහෝ අවස්ථාවන් වල අපි දකිනවා එක එක භාණ්ඩය කියලා අහනවා අපි. ඒ කියන්නේ ජනප්‍රිය භාණ්ඩවල නම් කියලා ඒ කියන්නේ Tamanට දේශපාලනික වශයෙන් ජනප්‍රිය වෙන්න පුළුවන්. ඔබ බලන්නකො මේ විවාදය තුලම. ඔබ බොහෝ දේවල් පක්ෂ විපක්ෂ ભેදකින් තොරව වාර්තා කරන කණ්ඩායම. ඔබ පාර්ලිමේන්තුව සම්පූර්ණයෙන් මේ දවස් ගානෙම අපි මාසයක්ම විවාද කරා. ඔබ මේ විවාදය තුල මේ විවේචන එල්ල කරන කණ්ඩායම් වල වෙන යෝජනාවක් තිබ්බද? ඒ කියන්නේ රජය එක තීන්දුවක් ගනිද්දී ඒ තීන්දුව වැරදි කියන්න හිටියා විපක්ෂය. එක තීන්දුවක් ගනිද්දී පිළිගත නොහැකි විකල්පයක් දෙන්න හිටියා. හැබැයි එක්කෙනෙක්වත් ඔබ දැක්කද මේ පිළිබඳ අවබෝධයෙන් පිළිගත හැකි යෝජනාවලියක් අපිට ලබා දෙනවා. අපිට විවේචන පමණයි එල්ල වුණේ. විවේචන පමණයි එල්ල වුණේ. ඒක ඊටාම කනගාටුදායක දෙයක්. විවේචන එල්ලවීම ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි විසඳුමක් නැති විවේචන එල්ලවීම කනගාටුදායක තත්වයක් මේ වගේ තත්වයක්. ඒතල හින්ද දේශපාලනය කරන්න මං හිතන්නේ තව මේ පාර්ලිමේන්තුව පාවිච්චි කිරීම මේ අවස්ථාවේ තාම ඒකට සුදුසු කාල පරිච්ඡේදයක් නෙවෙයි. අපි ඔක්කොම එකතු වෙලා ආර්ථිකමය වශයෙන් ශක්තිමත් කළොත් විතරයි අපිට පුළුවන් ඉදිරි කාලයේ දේශපාලන කටයුතු වල Taman කැමති ආකාරයට නියැලෙන්න. එතෙක් අපිට වගකීමක් තියෙනවා ආර්ථිකය ශක්තිමත් කිරීම. යම් බලපෑමක් ඇති වේවි. අපි කියන්නේ නැහැ බලපෑමක් ඇති වෙන්නේ නැහැ කියලා. ඒ බලපෑම නැති කරන්න මේ ආර්ථිකය නැවත පණ ගන්නවලා ඉස්සරහට ගෙනියන්න අවශ්‍ය වැඩ කටයුතු සිදු වේවි. ඒ වගේම දැනට කාණ්ඩ වශයෙන් අපි ඒ කියන්නේ මේ එකතු කිරීමේ අගය මත බදු නිදහස් තිබ්බ දැන් අය කරන කාණ්ඩ අපි ප්‍රකාශයට පත් කරලා තියෙනවා. හැබැයි ඉදිරි සති කිහිපය තුලදී ඒ කියන්නේ පළවෙනිදට කලින්
මුදල් අමාත්‍යාංශය විසින් සියලු තොරතුරු ටික ඒක රාශී කරලා අයිතම වශයෙන් දැන් තියෙන කාණ්ඩ වශයෙන් අයිතම වශයෙන් ප්‍රසිද්ධ කරන්න අවශ්‍ය වැඩ කටයුතුත් සිදු කරා. ඉතින් මම හිතනවා යම් ඇති වෙලා තියෙන පීඩාකාරී තත්ත්වය ක්‍රමානුකූලව 2024 අවුරුද්දේ මේ ආර්ථික වැඩසටහන ක්‍රියාත්මක කිරීම තුළ ක්‍රමානුකූලව ජනතාවගෙන් පහවයයි. හැබැයි ඒක අර මං එවල කිව්වා වගේ කඩා වැටිච්ච ඉක්මනට ආර්ථිකය නැවත ශක්තිමත් කිරීමට පුළුවන්කමක් නැහැ. ඒක විශාල කාර්යයක්, සංකීර්ණ කාර්යයක්. ඒ සංකීර්ණ කාර්යයත් සාර්ථකවද සිදු වෙමින් පවතිනවා. එමතුමා IMF දෙවනි වාරිකයට ලංකාවට අනුමැතිය ලැබුණා. කවදද ලංකාවට දෙවනි වාරිකය ලැබෙන්නේ? හොඳ ප්‍රශ්නයක්. අපිට ඉතාම ඉක්මනින් ලැබේවි. ඒකම ගිය පළවෙනි වාරිකය අනුමත වූ වහාම ලැබුණා. ඒ ආකාරයටම අපිට ලැබේවි. ඒකම අපිට මේ වර්ෂය තුළම ලෝක බැංකුව විසින් ලබා දෙන මුදල් ප්‍රමාණයත් ලැබේවි. අපි බලාපොරොත්තු වෙනවා මේ වර්ෂය තුළ විශේෂයෙන්ම මේ වර්ෂයත් ලබන වර්ෂයත් තුළ ඒ කියන්නේ 2023ට සහ 24 වර්ෂයට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල උන්ගේ අනුමැතිය තුළ අපිට ඩොලර් මිලියන 667ක ප්‍රමාණයකුත් ඒ වගේම ලෝක බැංකුව 2023 සහ 2024 වර්ෂය සඳහා මේ වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක කිරීම තුළ අපි බලාපොරොත්තු වෙනවා ඩොලර් මිලියන 1300ක ප්‍රමාණයක්. ඒ වගේම ආසියානු සංවර්ධන බැංකුවෙන් අපි බලාපොරොත්තු වෙනවා ඩොලර් මිලියන 1553ක ප්‍රමාණයක්. ආසියානු සංවර්ධන බැංකුව විසින් ලබා දෙන මූල්‍ය සහයෝගය මත තමයි අපි විශේෂයෙන්ම අවධානය යොමු කළ යුතු සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් වෙනුවෙන් අවශ්‍ය සහන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ සියල්ල බැඳිලා තිබ්බේ මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ දෙවනි වාරිකය අනුමත කිරීම සඳහා ඔවුන්ගේ කළමනාකාරීත්වය ගන්න තීන්දුව තුල. ඉතින් ඒ කඩුල්ල ජයග්‍රහණය කරන්න අපිට පුළුවන් වුණා. හැබැයි මෙතනින් අපිට නවතින්න බෑ. අපේ ලබන ඊළඟ රිවිව් එක එනවා. අපි ඒ සඳහා සූදානම් විය යුතුයි. මොකද අපිට ඉලක්කයක් තියෙනවා. අපි ප්‍රාථමික ශේෂය තුල තමයි කටයුතු කරන්නේ. එතකොට අපිට ඉලක්කයක් තියෙනවා ලබන අවුරුද්දේ GDP එකෙන් 0.8ක සර්ප්ලස් එකක්. ප්‍රාථමික ශේෂයක් ගන්න. ඒක දල වශයෙන් ගත්තොත් රුපියල් බිලියන 250කට එහා ගියපු අතිරික්තයක්. ඉතින් ඒ සඳහා තමයි අපි කටයුතු කරමින් පවතින්නේ. ඒත් එක්කම මේ ණය වාරිකයේ යොදවන ශේෂ්ත්‍ර මොනවද? මේක අයවැය සහයෝගයට තමයි ලැබෙන්නේ. මේක ලැබෙන්නේ අයවැය සහයෝගයට. ඒතකොට ඒක අපේ මූල්‍ය කළමනාකරණයට සහයෝගයක් වශයෙන් තමයි අපිට ලැබෙන්නේ. වියදම් කිරීමේදී යම්කිසි කොන්දේසින් පනවලා තියෙනවද මේස? කොන්දේසි කියලා නැහැ. එහෙම කොන්දේසි පැනවීමක් ඇත්තටම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කොන්දේසි පැනවීමක් කළා නැහැ. මේක මම දන්නේ මේ වචනේ ඇයි මේ ගොඩක් මම පාර්ලිමේන්තුවනේ මේක පාවිච්චි කරන්නේ මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ක්‍රියාකාරීත්වය පිළිබඳව අනවබෝධයෙන් තමයි මේ කොන්දේසි කියන කාරණේ පාවිච්චි කරන්නේ. ඔවුන් අපිට ආර්ථික රාමුවක් තුල කටයුතු කරලා නැවත කඩාවැටීමකට ලක් නොවෙන්න අවශ්‍ය මාර්ගෝපදේශය ලබා දීලා තියෙනවා. ඒ මාර්ගෝපදේශය තුල තමයි අපි කටයුතු කරන්නේ. ඒ හින්දා කොන්දේසි කියන වචනේ අතර පාවිච්චි කරනවටත් මම එකඟතාවයක් නැහැ. ඒ කොන්දේසි නෙවෙයි. මාර්ගෝපදේශයක් තියෙනවා. යම් රාමුවක් තියෙනවා. ඒ මූල්‍ය රාමුව තුල අපි කටයුතු කරනවා. මොකද එහෙම ඉලක්කයක් නැතුව කටයුතු කරොත් වෙන්නේ අපිට මේ බලාපොරොත්තු වෙන මාර්ගෝපදේශය ක්‍රියාත්මක කරගන්න බැරි වෙනවා. ඒ හින්දා කොන්දේසියක් නෙවෙයි මේක මාර්ගෝපදේශයක් තියෙන්නේ. ඒක මේ වාරිකයකට පමණක් සීමා වෙලා නැහැ. ඒක පුළුල් පරාසයක් තුල තමයි තියෙන්නේ. ඒ සියල්ල අපි පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරලා තියෙනවා. මිනිස්ටර් එතුමා මේ ආර්ථිකය යම් ස්ථාවර මට්ටමකට ඇවිල්ලා තියෙනවා. උද්දමනය යම් මට්ටමකට පාලනය කරලා තියෙනවා. නමුත් මේ වසර අවසානයේ බීලූණු මිල, වට්ටක්ක මිල මේවා සීක්‍රීන් මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. මේකට හේතුව මොකද්ද? මම හිතන්නේ එකක් වෙළඳ අමාත්‍යාංශයෙන් අහන්න ඕන ප්‍රශ්නයක් මගෙන් අහලා තියෙන්නේ. මම හිතන්නේ එතුමා අමාත්‍යාංශයේ ගෙනාවොත් වඩා හොඳ පිළිතුරක් අපිට වඩා බලාපොරොත්තු වෙන්න පුළුවන් වේවි. නමුත් මිල ගණන් වල උච්චාවචනයන් සිදුවීම සිදුවේ. ඒක සමහර වෙලාවට ලංකාවේ ඇති වෙන තත්ත්වය තුලත් සමහර වෙලාවට ගෝලීය වශයෙන් ඇති වෙන තත්ත්වය තුලත් ඇති වෙන තත්ත්වයන් තියෙනවා. ඉතින් අපි පූර්ණ ස්ථාවරත්වයක් ලබා ගන්න තෙක් මම හිතනවා මේ මිල උච්චාවචනය සිදුවීම සිදුවේ.
ඔබ කියන එක ඇත්ත. උද්දමනය පාලනය වෙලා තියෙනවා. අමතක කරන්න එපා 70%ක උද්දමනයක් තිබ්බ රටක් මේ. ගිය අවුරුද්දේ සැප්තැම්බර් වෙද්දී. ආහාර උද්දමනය 95%යි. කියන්නේ 100%ටම ආසන්නයි. ඊළඟට රුපියලේ කඩාවැටීම අපි ගත්තොත් අද ස්ථාවර වීමක් සිදු වෙලා තියෙනවා 225 30 තුලත. නමුත් 370 විතර වුණා නිල වශයෙන් 400ට වඩා ගියා නිල නොවන මට්ටමින්. ඉතින් එවැනි තත්වයක් තිබ්බ රටක් මේ. හෙට පිළිබඳව කිසිම බලාපොරොත්තුවක් නොතිබිච්ච රටක් තමයි අද යම් ස්ථාවරත්වයකට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක අපි නිරන්තරයෙන් කියන්නේ මේ අර දේශපාලනික කෝණයෙන් බලන කණ්ඩායම හැර ජනතාවත් මේ තත්වය පිළිබඳව සහයෝගයෙන් කටයුතු කරා. මොකද එයාත් ජනතාවත් දිගින් දිගටම අර ඇතිවෙච්ච උද්ඝෝෂණ තත්වයේ තුල කටයුතු කළා නම් ඊට වඩා එහෙම වුණා නම් ජනාධිපතිතුමාට සහ රජයට මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරගන්න අමාරු වෙනවා. ඉතින් එතෙන්ට සමහර අය තල්ලු කරන්නත් ජනතාව උත්සාහ කරන බවකුත් මට පේනවා. යම් නිවේදන නිකුත් කරද්දී ආයි උත්සාහ කරලා බලනවා මේ කඩාවැටීමකට ලක් කරගන්න පුළුවන්ද? මේ කඩාවැටුනොත් අපිට යම් අවස්ථාවක් තියෙවි කියන. හැබැයි මේ ගෙනියන වැඩපිළිවෙල තුල අනාගතයේ කිසිම අවස්ථාවක දේශීය වශයෙන් වේවා විදේශීය වශයෙන් වේවා ඇතිවන අභියෝගයන් වලට රටේ ආර්ථිකය කඩාවැටීමක් සිදු වෙන්නේ නැහැ. ඉතින් ඒක ශක්තිමත්ව පවත්වාගෙන යාම වැදගත් වෙනවා. තාම අපි ඒ තැනට ගමන් කළා නැහැ. මෙතනින් අපිට තව ගමන් කරන්න බොහෝ දුරක් තියෙනවා. ඒක ඊටාම සැලකිලිමත්ව ගමන් කළ යුතුයි. ගරු ඇමතුමනේ ඔබතුමන් පැහැදිලි කළා දැන් මේ රජයේ විදිහට බදු පරිපාලනය විධිමත් කරගන්න යම් වැඩපිළිවෙළවන් අරන් තියෙනවා කියලා විශේෂයෙන්ම ඔබතුමා පැහැදිලි කළා බදු ගෙවන්නා හා බදු පරිපාලකයා අතර සම්බන්ධය බිඳ දමන්න ඕනේ කරන වැඩපිළිවෙල ගැන. දැන් අපි කාලාන්තරයක් තිස්සේ හමින් ඉන්නවා රමීස් පද්ධතිය වගේ පද්ධතීන් සම්බන්ධයෙන්. මේකේ වත්මන් තත්ත්වය මොකද්ද වගේම දැන් අපි දකිනවා බදු අය කරගන්න ප්‍රමාණය අඩුයි. දැන් වාර්තාවක් නිකුත් වුණා පුද්ගලික බදු ගෙවන්නන් 30000යි. 1 ලක්ෂයකට වැඩි සාමාන්‍ය ගෙවිය යුතු ප්‍රමාණයෙන් හරි අඩක්වත් අය කරගෙන නැහැ. මේ වගේ දේවල් විධිමත් කරගන්න ඔබතුමන්ලා අරගෙන තියෙන පියවරයන් මොනවාද? ඇත්තටම මේ ඇති වෙලා තියෙන තත්වය තුල ජනතාවගේ ප්‍රශ්නය මේක. ජනතාවත් ප්‍රශ්න කරන්නේ මෙතන. දැන් රැමීස් පද්ධතියේ ඇති වෙලා තියෙන ඒ කියන්නේ ඊළඟ අධීරයන් වලට යෑම සහ ශක්තිමත් කිරීමට මේ තරම් රජයක් අවධානය යොමු කරේ නැහැ. ඒ වගේම බදු ජාලය පුළුල් කර ගැනීම සම්බන්ධයෙන් කියන්නේ එක අවස්ථාවක මිලියන 1.7ක තිබ්බ බදු ලිපිගොනු සංඛ්‍යාව ලක්ෂ 5කට වඩා අඩු ප්‍රමාණයකට අඩු වුණා. ඒ රජයන් විසින් ගත්ත විවිධ ප්‍රතිපත්තිමය තීන්දුව හින්දා. නමුත් මෙන්න මේ තත්වය නැවත ශක්තිමත් නොකළොත් අපි බලාපොරොත්තු වෙන ආදායම ගන්න බෑ. ආදායම නොගත්තා කියලා අපිට තවදුරටත් යම් බදු හඳුන්වා දීමක් කරන්නත් බෑ. මොකද අපි බදුත් අය කිරීමේදී අද අනික් රටවල් හා සමානව එහෙම නැත්නම් තිබිච්ච මට්ටමට වඩා ඉහළ මට්ටමක තමයි තියෙන්නේ. මේ අපේ රටේ තිබ්බ මට්ටමට සාපේක්ෂව. එකක් තමයි මේ ජාලය පුළුල් කර ගැනීම සඳහා අපි භාවිතා කරන ක්‍රමවේදය. අයවැය ලේඛනය තුලම ඒ සම්බන්ධයෙන් ජනාධිපතිතුමා ප්‍රකාශ කරා කොහොමද වාහන ලියාපදිංචි ආදායම් බලපත්‍ර ගද්දී දීපල ගනිද්දී ගිණුම් විවෘත කිරීමේදී මේ තමන්ගේ බදු ලියාපදිංචි අංකය අනිවාර්ය කිරීම. මම හිතන්නේ මේක විශාල පියවරක් වෙයි. පළවෙනි සැරේට මේ බදු ජාලය පුළුල් කිරීම මේ අවධානය යොමු වෙච්ච කාල පරිච්ඡේදය තුළ. ඒකෙන් අපි අදහස් කරන්නේ නැහැ බදු දැන් මේ සමහර අය ලියාපදිංචි වීමත් මැලිකමක් දක්වනවානේ. ඒ දක්වන්න හේතුව තමයි යාලා හිතනවා ලියාපදිංචි වෙච්ච අය විතරයි බදු ගෙවිය යුත්තේ කියලා. ලියාපදිංචි වීම බදු ගෙවීම අනිවාර්ය වීමක් වෙන්නේ නැහැ. බදු ගෙවීමේ නිදහස් ඒ කියන්නේ බදු නිදහස් සීමාවෙන් එහාට තමන් ආදායමක් ලබනවා නම් තමයි තමන් ගෙවිය යුත්තේ. මෙන්න මේකත් අපි අවබෝධ කරගත යුතුයි. සමහර අය යටින් මතයක් අරගෙන ලියාපදිංචි වෙන්න එපා. ලියාපදිංචි වුණොත් වෙන්නේ ඔයාට අනිවාර්යයෙන්ම බදු ගෙවීමක් සිදු කරන්න වෙනවා කියලා. හැබැයි තමන් බදු ගෙවීමේ නිදහස් සීමාව තුල නම් ඉන්නේ තමන්ට ගෙවීමේ අවශ්‍යතාවයක් මතුවෙන්නේ නැහැ. රැමීස් පද්ධතිය අපි ලබන ඒ කියන්නේ 2024 මුල වෙද්දී මීට වඩා ශක්තිමත්ව ඊළඟ අධීර ක්‍රියාත්මක වෙන්න පටන් ගනීවි. ඒ ක්‍රියාත්මක වීමත් වඩා ශක්තිමත් කරගන්න පුළුවන් මේ ජාලය පුළුල් කර ගැනීම තුළ විතරයි. ඉතින් මේ ජාලය පුළුල් කර ගැනීම තමයි මේ මොහොතේ අපි අවධානය යොමු කරලා තියෙන්නේ. රැමීස් පද්ධතිය අප්ග්‍රේඩ් කිරීමට අවශ්‍ය වැඩ කටයුතුත් මේ වෙනකොට සිදු කරලා තියෙනවා.
Minister, the bondholders have said that they have not gotten any communication from the government, that they have not been briefed on what was in the agreement with bilateral creditors. Has the government now taken steps to redress this? Will they engage more transparently with bondholders from here on out? Actually, debt restructuring had 3 steps. The first step was domestic debt optimization program. So we concluded the domestic debt optimization program. I saw during the budget debates also, that was also suddenly criticized. But that was very well received by the general public in Sri Lanka, especially the financial sector also. And the second step from there onwards was the bilateral debt negotiations. So we concluded, basically we came into, the principal agreement was agreed upon on bilateral debt treatment. So first step was concluded. We have concluded the second step. Of course, the MOUs will be signed very soon once the advisors advise us. Now the third step is to engage with the bondholders and come into a very comparable treatment. Likewise, we adopted throughout. So now it has been happening. Our advisors will engage and will come into a positive conclusion on that too. Is there a timeline for the engagement? We want it to happen as early as possible because firstly, the domestic debt optimization program was very important because without concluding the domestic debt optimization, we wouldn't have been able to go into discussions with bilateral creditors. So step 1 was concluded, step 2 is concluded. Now we are in the process of engaging with the bondholders, which is also very important for Sri Lanka to conclude as early as possible. When the IMF had their press conference yesterday, they particularly mentioned bank recapitalization and how potentially the IMF funds could be utilized for that. Has there been any effort to sort of define how this recapitalization will take place? Well, Minister? the central bank will engage with the IMF and also with the other financial institutions. But strengthening the banking sector and the financial sector was one of the prime focuses of the government. So I think even though there was a collapse in the economy, we ensured that there won't be a bank run nor a collapse in the financial sector. So that was one of the milestones the government achieved. If there had been a bank run or a collapse in the financial sector, we would have gone into a much more aggravated economic condition. So I think we have managed it very carefully. The central bank and the finance ministry has worked very closely on those matters. So bank recapitalization, we have allocated money also from the budget, there is allocation. So this is one of the prime focuses that will ensure that our financial sector will be further strengthened. So if anybody has a doubt, then we ensure that that this doubt will be removed. Just a follow-up, a series of last questions. Just a follow-up from Udita's question. When does the government hope to say we are the country, as a country, we are out of bankruptcy? Well, I think we are almost there now. We are almost there. Our main focus, as I said, was the domestic debt optimization. We concluded that. And then the most important one for us was coming into a principal agreement with our bilateral creditors. And then the third most important one, which is now happening, we are engaging with our bondholders in very good faith. And I'm very sure we can come into a debt resolution very soon with the bondholders also. So once the MOUs have been concluded, we'll be fine to go ahead with our economic plan. You are saying that in the first quarter, all these foreign projects will start, the money will come. So one of the conditions they also want is like to say that we are out of bankruptcy. Yes. So do you believe that it will be in the first quarter? Yeah, we are confident on that because bilateral debt negotiations are being, basically there is a principal agreement with our creditors. So we are engaging with our bondholders, which the bondholders are also very much interested to come into a resolution as early as possible with us. So that will also conclude.
and thereafter the first quarter will be very important. By the first quarter we will conclude the MOUs and proceed with our economic activities. So, do you say indirectly Yeah. that we would be finishing all these debt restructuring with the sovereign debt holders by first quarter? That is, our expectation is to come into a resolution as early as possible. They have shown positive interest in coming into a debt resolution with us. So we have concluded as I said, it was in 3 steps. The first 2 steps are concluded. The third step we are in negotiations. So we'll be coming into a total solution very soon. So this is what our expectation is. But if you see, we have now passed the most critical stage of the economy. But still there is a long way to go. We can't take it easy. Just because we have come to the stabilization levels and the IMF has approved the second tranche, it doesn't mean that we can revert back to our old practices, which led into a bankruptcy as well as to the deepest economic crisis. Yeah, so the next question is on that, Minister. Now, the reform agenda, what you all have implemented, comes at a cost of your popularity, right? There's always there's a possibility of you losing the elections in the next time because of the tough decision. You can't say there's a possibility. There's a possibility. That's what I'm saying, right? And then again, you are also have concern over people might vote for them and the others will reverse what you all have done. So how we are going to kind of educate the people saying that this is the best way? I mean, people don't understand. We don't. It's a good fair question. We have a population who have lack of financial literacy. They don't understand this. No, it's a very fair question. But what I have to ask you back is, if we were going behind popularity, if our prime focus, like what the opposition is doing, if we were also in the same line with the opposition of being popular or not, then what would have been the status of the country? I just have to ask you that. What would be the status of the country? That you didn't have a choice, right? Of course. With the IMF. That is why you take responsibility. That's what I'm saying now. Yeah. The same thing could not be continued. No, I get the point what you're trying to ask. If people don't understand what you have done. It will have to get materialized on ground. Now there are tangible results. Nobody can say that the results are not tangible. You can say it is tangible. Anybody can go back to 2022 and see where the country was and now where the country is. So what we have to do is, we have to adopt good practices what the other countries have adopted. Are we still going to function all our sectors with treasury funding, or are you going to be self-sustained? Are you going to remain as a bankrupt country, or are you going to come out of bankruptcy? Will you restore your debt sustainability, or will you continue being bankrupt? Then what would be the other side of the story? Now, since the country is on a reasonably stabilized economy, people talk about all the other matters. But if there was nobody, eventually there was nobody to take over the responsibility. What if President Wickremesinghe also didn't take responsibility? What if he also ran away, like how the others ran away, and now they talk like heroes in parliament? What would have been the state of this country? But we do understand, people are still feeling the pain. They are still feeling the pain. So that's why we have got the IMF to chip in. We have got the other IFCs to come in and help us. We have got the friendly nations to come in and help us. That's why we are improving confidence on Sri Lanka by introducing a reform agenda. We want the confidence levels to enhance. Politically, the government should be stable. Economically, the country should have a stable path. So all those are taken into consideration. But the important point you raised was,
why the government didn't take decisions that would make the president and the government more popular. If that was the decision of the government, we wouldn't have had a country like this to live. No, my question is, can it be sustained? It Because needs it needs sustainability. If somebody promises people of Sri Lanka that their agenda will reverse all the reforms that we are taking forward, Sri Lanka will very soon reach a worse situation than 2022. So nobody can reverse these agenda, the reform agenda. But of course, we can strengthen. If you say we are looking at the government revenue, then what is the way of strengthening government revenue? Tax administration is a key. Strengthening tax administration is a key focus of the government. Enhancing the tax net is a key priority of the government. So likewise, all the other supported activities have been taken forward. yeah, the Last one. Yeah. Last one. Okay. Okay. For it to be the last one. The government earlier policy was to increase the direct tax and reduce the indirect tax, but it has gone the other way, contradictory what it has thought. Is it a short-term measure or how long? We only can talk about these matters of future plans only after we achieve the targets what have been set. So first, let us get together and strengthen the economy. Let us get the government revenue required. Let us manage our expenditure. Now the interest rates are coming down, which will be a big relief on the treasury. Because otherwise, you can see the percentage, over 70% is for debt servicing. So let us manage that. It is being, I can see positive outcomes are there now. The numbers are positive now. So let's continue, let's strengthen stability, let's go in for growth, and thereafter we can see how best we can take popular decisions. But if somebody decides that this is the time to take a popular decision, that will make you very unpopular in a very short period. So we don't want to fall into that, because finally the suffocation will be on entire 22 million people in Sri Lanka. Thank you very much.